මේක විදුලි බලවේල බලවේග ධාවනාගාරයේ සේවය කරන රියදුරන් තමයි මේ වෙලාවේ අසනීපනි මාඩු වාර්තා කරලා තියෙන්නේ. එතකොට අපේ රියදුරු කාර්යභාර නිලධාරීතුමා දිගින් දිගටම මේක සේවක සංඛ්‍යාව හිඟ පෙන්වමින් දැනුවත් කරමින් පවතිනවා අදාළ බලධාරීන්. ඒ දැනුවත් කිරීම වලින් ඒ කියන්නේ මේ විදුලි බලවේග ධාවනාගාරයේ මේ වෙන විට රියදුරන් ඉන්න ඕනේ 82ක්. දැනට ඉන්නේ 45ක ප්‍රමාණයක්. එතකොට රියදුරු සහායකින් ඉන්න ඕනේ 90ක්. ඉන්නේ 41යි. එතකොට ඒ වගේ තත්ත්වයක් තුළ දිගින් දිගටම දිනපතා මේකේ ධාවන වාර සංඛ්‍යාවන් අවලංගු වෙමින් පවතිනවා. අදාළ බලධාරීන් දැනුවත් කරමින් පවතිනවා. නමුත් ඒ තත්ත්වයන් තුළදී ඊයේ දිනේදී නැවත මේ ධාවනාගාරයේ වෙත සේවා වාර 6ක් අලුතෙන් ලබා දෙන්න කටයුතු කරලා තියෙනවා. එතකොට දිගින් දිගටම අවලංගු වෙමින් පවතින සේවා වාර තියෙන සේවා වාරවලුත් අපිට සේවය පවත්වාගෙන යන්න බැරි වෙද්දී තවත් දුරටත් මේක ඇතුළට තව සේවා වාර ප්‍රමාණයක් ගේන්න හදනවා. එතකොට වෙන්නේ මේ තියෙන රියදුරන්ට නියමිත විවේක කාලයක් තියෙනවා. මේ විවේක කාලය දෙන්න විදිහක් නැති වෙනා ඊට අමතරව රියදුරන්ට අදාළ නිවාඩුවක්වත් ලබා ගැනීමට බැරි වෙන තත්ත්වයක් තමයි මේ ධාවනාගාර තුළ දැන් පවතින්නේ. ඒක මේකට විතරක් අදාළ තත්ත්වයක් නෙමෙයි, දැනට සමස්ත රියදුරු ශ්‍රේණියම මේ ප්‍රශ්නේ තියෙනවා. බලධාරීන්ට දිගින් දිගටම දැනුවත් කරනවා, කඩිනමින් මේකේ බඳවා ගැනීම කරලා මේ ප්‍රශ්නෙට විසඳුම් නිසි විසඳුම් ලබා දෙන්න කියලා. හැබැයි ඒවට නිසි විසඳුම් උත්තර හොයන්නේ නැතුව මේ කරගෙන යන වැඩපිළිවෙලට විරෝධය පාර කරලා තමයි අදාළ ධාවනාගාරයේ රියදුරන් අසනීපනි මාඩු වාර්තා කරලා තියෙන්නේ. දැන් මේ වර්ජනේ දිගටම පවතිනවද, කොහොමද මේකේ ඉතිරි කටයුතු? ඇත්තටම මේක වර්ජනේ දිගටම පවත්වාගෙන යන්න අපිට කිසිදු අවශ්‍යතාවයක් නැහැ. අද දිනේදී සාකච්ඡාවක් ලබා දීලා තියෙනවා ගරු සාමාන්‍ය අධිකාරීතුමා. ඒ සාකච්ඡාවෙන් අනතුරුව සංගමයක් ලෙසත් සහ අදාළ ධාවනාගාරයේ රියදුරන් සමග සාකච්ඡා කරලා අපි තීරණයක් ලබා ගන්න. දැන් අද දිනේ කොච්චර දුම්රිය වාර අවලංගු වුණාද මේ හේතුව නිසා? මෙම ධාවනාගාරයේ දුම්රිය වාර දිනකට දුම්රිය වාර 70ක් පමණ ධාවනය වෙනවා ආසන්න වශයෙන්. ඒ කිසිදු සේවා වාරයක් අද දිනේදී ධාවනය වෙලා නැහැ මේ වෙනකොට. එතකොට තවත් දුම්රිය කිහිපයක් ධාවනය කරනවා. ඒ කියන්නේ ඔබ ඒ කියන්නේ දැනට මෙම ධාවනාගාරයේ පමණයි මේ අසනීපනි වාඩු වාර්තා කිරීම පවතින්නේ. ඒ කියන්නේ හදිසියේ මේ ධාවනාගාරයේ විතරයි මේ தත්ත්වය ඊයේ මේ අමුතුවෙන් මේ සේවා වාර සංඛ්‍යාවක් ඇතුළත් කරලා තියෙන්නේ. ඒකට විරෝධය පළ කිරීමක් නිසා තමයි මේක වෙලා තියෙන්නේ. එතකොට අනිත් ධාවනාගාරවලට දැනට එම தත්ත්වය මේවා වෙලා නැහැ. ඒක නිසා තමයි යම්කිසි දුම්රිය ප්‍රමාණයක් ධාවනය වෙනවා. මේ ධාවනාගාරයේ දුම්රිය තමයි ධාවනය නොවෙන්නේ දැනට. ඔබතුමන්ලා කියන්නේ මේ ධාවන වෙන්න දුම්රිය දැන් ඉල්ලීම් වැඩි වෙලා තියෙන නිසානේ. දැන් එතකොට ඒකට අවශ්‍ය කරන පිරිසක් නැති නිසානේ මේ ලෙඩිනි වාඩු දාලා තියෙන්නේ. එතකොට ඒ අවශ්‍ය කරන සහයෝගයෙන් පිරිස වැඩි කරන්න මේ සාමාන්‍ය දේ මේ සම්බන්ධයෙන් ඔබතුමන්ලාට අද සාකච්ඡාවේදී යහපත් පිළිතුරක් ලැබුණොත් මේ වර්ජන කටයුතු අවසන් කළා නම් සේවයට යනවා. අනිවාර්යෙන්ම ඒ කියන්නේ අපිට මේ වර්ජනය කිරීමේ කිසිදු වමනාවක් නැහැ. දැනට සාමාන්‍ය රියදුරු ශ්‍රේණියට බලපාලා තියෙන ගැටලු රාශියක් තියෙනවා. පළවෙනි තමයි මේ පෙළ උසස් වීම එකක් නැති එක. ඒතකොට පෙළ උසස් වීම වසර 5න් 5ට දෙන ක්‍රමවේදයක් තමයි තිබ්බේ. ඒක හරියාකාරව පවත්වාගෙන යන්නේ නැතුව දැනට සෑහෙන ගැටලුවක් මේ පැනලා ගිලි තියෙනවා. ඒ ගැටලුවට අපි විසඳුම් ඉල්ලනවා. එතකොට මේ අපේ දැන් මේ ධාවනාගාරවල වුණත් අදාළ රියදුරු සංඛ්‍යාව නැතුව හිතන්නකෝ දැන් 86ක් ඉන්න ඕන තැනක 40 ගානකින් සේවය පවත්වාගෙන යද්දී එතකොට හැම රියදුරුවරයෙක්ටම කාගේ හරි සේවයක් ආවරණය කරන්න වෙනවා. එතකොට ඒ රියදුරුවරයාට අතීකාලයක් කරන්න වෙනවා එයාගේ කැමැත්තෙන් හෝ අකමැත්තෙන්. එතකොට ඒ කරන අතීකාලත් මේගොල්ලෝ කපා දමමින් තවතිනවා. එතකොට මේගොල්ලෝ නැවත බදවා ගැනීම කරන්න සූදානනුත් නැහැ. මේකේ පවතින දුම්රිය වාර සංඛ්‍යාව වැඩි කරන්නත් උත්සාහ කරනවා. අරගොල්ලෝ ඒක කරලා ලබා ගන්න අතීකාල ගෙවන්න සූදානමුත් නැහැ. එතකොට දැන් ඔබතුමන්ලගේ නිවාඩුත් අවලංගු වෙනවද මෙහෙම කරන්න කියලා? ඔව්. දැන් මේ අපිට දැන් නිවාඩු ලබා ගැනීම දැන් සාමාන්‍යයෙන් අපිට සතියේ අපිට නිවාඩු දිනයක් හිමි වෙලා නැහැ අපේ සුවිශේෂී සේවාවක් නිසා. හැබැයි අපිට එක දිනයක් අපිට රජයේ නිවාඩු දිනයක් හෝ ඉරිදා දිනේ සේවය කරොත් අපිට නිවාඩු දිනයක් ලබා ගන්න පුළුවන්. හැබැයි දැනටත් එම නිවාඩු අපිට ලබා ගන්න බැරි තත්ත්වයක් තමයි සිද්ධ වෙලා තියෙන්නේ. ඔබතුමන්ලගේ තියෙන දුම්රිය 70ම අද දිව්වේ නැහැ කියලා කියන්නේ නේ? ඔව්. මේම ධාවනාගාරයේ කිසි දුම්රියක් අද දින ධාවනය වෙලා නැහැ.